බණ අහනවා කියන එකට ජීවිතේ අංගයක් කරගන්න නැවත නැවත බණ අහන්න. අද මං අද කෑම කෑවේ නෑ, බඩගින්නේ, කමක් නෑ, බඩගින්නේ නිදාගමු. කෑම කාපු නැති එක මතක් වෙනවා නම් නිදා ගන්න යද්දි, අද බණක් අහපු නැති එක මතක් වෙනවා නම් අන්න ඒ විදිහට බණ අහන්න. පන්සිල් පද පහ මේ රටේ ඉඳලා පන්සිල් පද පහ රැකගත්තොත් මහණ වුණා වගේ තමයි. ඔයාලට මහණ වෙන්න බැරි නම් ගිහි ජීවිතෙත් ගත කරන්න ඕනේ නම්, හැබැයි ජීවිතේ ශ්‍රේෂ්ඨයෙක් වෙන්නත් ඕනේ නම් ගිහි ජීවිතේ ඉඳලා පන්සිල් පද පහ රැකගන්න. මහණ වුණා වගේ ගිහි ජීවිතේ තුල පන්සිල් පද පහ රැක ගැනීම. පැහැදිලිද මම මේ කියන එක? ඒකට පුහුණු. ඉතින් පන්සිල් පද පහ රකින්න පුහුණු නැත්තම් ඒකත් අපිට ආගන්තුකයි නං. සිල් කැඩෙන්න කැඩෙන්න සමාදන් වෙන්න. අත්හරින්න එපා. කොහොම හරි මේ අපිව අත්හැරලා යන සීලය ආය කතා කර කර යාළු වෙන්න. ඉතින් කෙල්ලෙක් යාළු කරගන්න කොල්ලෙක් යාළු කරගන්නත් මහන්සි වෙන එකේ මේ ඉලන්දාරි. සීලය කියන එක යාළු කරගන්න නැවත නැවත කතා කරලා, නැවත නැවත සමාදන් වෙලා, නැවත නැවත සීලේ ආනිසංස අහලා, නැවත නැවත පන්සිල් කැඩීමේ ආදීනව අහලා සීලය කියන එක යාළු කරගන්න. පින්වන්ත පින්වතුනි, මේ බණ අහන ඔයාලා, මේ වගේ කඨින පින්කම් කරන ඔයාලා, දුරු රටකත් ඉඳලා කලණ මිතුරු ඇසුරු ලබන්න පින් තියෙන ඔයාලා පන්සිල් පද පහ කඩ කරගන්න නැතුව හිටියොත් බය වෙන්න එපා මැරුණාට පස්සේ.